IT ෆිල්ඩ් එකට එන එක එච්චර හොඳ දෙයක් නෙමේ. IT ෆිල්ඩ් එකේ දැන් ජොබ්යක් හොයාගන්න හරි අමාරුයි, ඉන්ටර්න්ෂිප් එකක් හොයාගන්න අමාරුයි, එක්ස්පීරියන්ස් තියෙන අයටත් ජොබ් හොයාගන්න අමාරුයි. මේ වගේ ගොඩක් මත මම දැක්කා සෝෂල් මීඩියා වල කට්ටිය පළ කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මේ දවස්වල A level කරපු අයට ඒගොල්ලෝ IT ෆිල්ඩ් එකට එන්න ආසාවෙන් හිටියනම් සමහරක් විට මේ වාතාවරණය හින්දා ඒගොල්ලන්ට හිතෙන්න පුළුවන් මේ IT ෆීල්ඩ් එක ඇරෙන්න වෙන දෙයක් ගැන අපි ඉගෙන ගන්නවද කියලා. ඉතින් මේක ගැන මගේ පුද්ගලික අදහස තමයි මෙතන කතා කරන්න යන්නේ. බොහොම තදින් තේරුම් ගන්න ඕනේ මේක මගේ පුද්ගලික අදහස. මිසක් මේක සරල ලෝක සත්‍යයක් නෙමෙයි. හැබැයි ඉතින් මුකුත්ම අදහසක් නැති කෙනෙක්ට තව කෙනෙක්ගේ අදහසකින් යම් දෙයක් ගන්න පුළුවන් නම් ඒ අදහසින් තමයි මම මේක කරන්නේ. හැබැයි බොහොම තදින් මතක තියාගන්න ඕනේ මේක මගේ පුද්ගලික අදහස. ඒ වගේම තව කෙනෙක් ගාවට ඔයා ගියොත් ඒ කෙනා ඔයාට වෙන සම්පූර්ණයෙන් මං කියනට වඩා වෙනස්ම කතාවක් කියන්න පුළුවන්. ඉතින් මේ හැම කතාවක්ම අහලා හරි තීරණය ගන්න එක ඔයාටයි තියෙන්නේ. හැබැයි මගේ පුද්ගලික අදහස කියන්න තියෙන නිදහස මම පාවිච්චි කරනවා. ඔයාගේ තීරණ ගැනීමේ බුද්ධිය මෙහෙවා තීරණ ගන්න. මොකද ඔබ ගන්න තීරණයට මගේ වගවීමක් නැත. හරි. හැබැයි මම එක දෙයක් කරනවා මෙතන. මම මගේ එක්ස්පීරියන්ස් එක කියනවා. මට වෙච්ච දේවල් කියනවා. සහ මම හිතන දේවල්, මම ස්පෙකියුලේට් කරන දේවල්, මම අනුමාන කරන දේවල් කියනවා. එතකොට මම කියන විදියෙන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේක මගේ එක්ස්පීරියන්ස් එකක්ද, එහෙම නැත්නම් මේක මගේ අනුමානයක්ද, එහෙම නැත්තං වෙන දෙයක්ද කියලා. ඒ අනුව ඔයා තීරණය කරන්න ඕනේ. තීරණය කරන්න ඔයාට අවශ්‍ය සාධක ටිකක් මේක හරහා ලැබෙයි කියලා මම විශ්වාස කරනවා. හැබැයි මම විතරක් නෙමෙයි තව ගොඩක් අය කියන අදහස් ඒව ගැනත් හොයලා බලන්න. මොකද මේක ජීවිතය පිළිබඳ ගැටලුවක්. හරි. පොඩි බෑක් ස්ටෝරි එකකින් පටන් ගන්නම්. මං ගැන දන්නේ නැත්තම් මගේ නම දසුන්. එතකොට මේ channel එකේ මං ගොඩක් වෙලාවට IT ෆීල්ඩ් එක සම්බන්ධ දේවල් තමයි කතා කරන්නේ. මගේ තව channel එකක් තියෙනවා. ඒකේ IT වලට සම්බන්ධ නැති විවිධ මාතෘකා ගැන කතා කරනවා. මම අවුරුදු 20ක් විතර 20කට වැඩි කාලයක් මේ ෆීල්ඩ් එකේ හිටපු කෙනෙක්. ඒ වගේම ඉන්ඩස්ට්‍රියල් එක්ස්පීරියන්ස් අවුරුදු 14ක් 15ක් විතර තියෙනවා. එතකොට ලෝකේ ලංකාවේ සහ විදේශ රටවල කම්පැනි වල වැඩ කරලා තියෙනවා. ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් ගණනාවක් කරලා තියෙනවා. ඉතින් ඒ හැම තියෙද්දී මගේ කොන්ට්‍රැක්ට් එක මේ අවුරුද්දේ මුල ජනවාරි වලදී ඉවර වෙනවා කියලා මං කියන්නේ ජනවාරිවලදී මගේ මාර්තු වගේ වෙනකොට ඉවර වෙනවා නිසා මම ජනවාරි වලදී වගේ ඉඳන් අලුත් ජොබ් එකක් හොයන්න ගත්තා. ඉතින් ඒ එක්ස්පීරියන්ස් එකත් මේකට ඔයාලට පොඩ්ඩක් අදාළ වෙන්න පුළුවන් හින්දා මම මේ කියන්නේ. හැබැයි මට ජොබ් එකක් හොයාගන්නත් එච්චර ලේසි වුණේ නැහැ. තව දෙයක් කියන්නේ මම කියනකොට මගින් බලලා නවත්තන්න එපා. මොකද මේ සමහරක් ඒවායිදී ඔයාලට මේක මම නෙගටිව් පොයින්ට් එකක් වගේ කියන දෙයක් මම අවසානයේ කියන දෙයකදී පොසිටිව් පොයින්ට් එකක් වෙන්න පුළුවන්. පොසිටිව් වගේ කියන දෙයක් අවසානයේදී නෙගටිව් වගේ දැනෙන්න පුළුවන්. මොකද ඒ ෆුල් පික්චර් එක නැතුව කැලලක් අහගෙන ගිහිල්ලා වැරදි අදහසකට එන්න එපා. මං කියාගෙන ආවේ මට දැන් මගේ තියෙන එක්ස්පීරියන්ස් එක මම ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් ගණනාවක් කරලා තියෙනවා. ෆ්‍රන්ට් එන්ඩ් බෑක් එන්ඩ් එක්ස්පීරියන්ස් තියෙනවා. ටීම් ලීඩ් කෙනෙක් විදිහට වැඩ කරලා තියෙනවා. ඉතින් මට ඇප්ලයි කරන්න පුළුවන් පොසිෂන් ගණනාවක් තියෙනවා. මට ඇත්තටම බෑක් එන්ඩ් කෙනෙක් විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. ඕනනම් ෆ්‍රන්ට් එන්ඩ් කෙනෙක් විදිහට ඇප්ලයි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ආකිටෙක්ට් රෝල් එකකට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ විතරනේ මට මැනේජ්මන්ට් රෝල් එකකට උනත් ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා. මොකද මගේ එක්ස්පීරියන්ස් එකේ තියෙන විවිධත්වය නිසා. ඒක හැමෝටම මේ විදිහට කරන්න බැරි වෙන්න පුළුවන්. හැබැයි මම මේ හැම එකටම ඇප්ලයි කරා. ඒ සමහරක් ඒවයින් හොඳ ප්‍රතිචාරයක් ලැබුණා. හැබැයි මට සාමාන්‍ය මාස 4ක් විතර යනකම් ජොබ් එකක් ෆයිනලයිස් වුණේ නැහැ. මම හිතනවා මම ඇප්ලිකේෂන් 50ක්වත් දාන්න ඇති. ඒවයින් මට 20ක් විතර රීච් කරන්න ඇති. ඒවයින් සමහරක් ඒවයිදී HR වටවලින්ම වගේ හැලිච්ච ඒවා තියෙනවා. සමහරක් ඒවා එක්සෑම් කරලා එක්සෑම් වලදී හැලිච්ච ඒවා තියෙනවා. ඉන්ටර්විව් ගිහිල්ලා ඒ ඔක්කොගෙම මම ඉන්ටර්විව්ස් වලට ගිහිල්ලා තිබුණ 7කට වගේ. ඒකෙනුත්
අන්තිමට දෙකක් තමයි ඉවර වෙනකංගේ මොකද ඊට පස්සේ අතාව ඉන්ටර්වියස් මම ඉවර නොකරපු ඉන්ටර්වියස් තිබුණා මේ ඒවා මම ජොබ් එකක් ඇක්සෙප් කරයින් පස්සේ ආපු ඒවයි තොට මං ඒවා රිජෙක් කරා සහ ඊට කලින් මම දාපු අර හතට අයිති නැති තව ඒවයි මට කෝල් ආව මම එකක් ඇක්සෙප් කරයින් පස්සේ කෝල් සුත්තාව හැබැයි මීට අවුරුදු 3කට කලින් මම ගැත්ස්ටාසකට ජොයින්න්න කලින් තිබුණ තත්තරට සෑහෙන වෙනස් මොකද ඒ කාලෙදි මට දැන්ට තිනට අඩු එක්ස්පිරෙන්ස එකත් තිබුණ හැබැයි මට ලොකු බාගෙන් පවර එකත් තිබුණ ජොබ් ඉන්ටර්වහකදී ගොඩක් වෙලාදී මම බලාපොරත්තුන සැල්රිකට වඩා ලොකු සැල්ලර එකක් එකට ඔෆ කරයි පැත්තෙන් හැබැයි දැන්වනකොට එක අනි පැත්ත හැරලතිනවා මොකද ගොඩක් කලාවට බාගෙනින් පව එක ගුලන්ගේ පැත්ති තින්නේ තකොට ගොඩක් කලාට අපි දෙනෝෆයික ගොල්ල ගොඩක් කලාට හනවා මේ ඕකෝයාගේ ඕකතා පහලට ගන්න පුළුවන්ද ඔය තින ඔෆ එක මේ අපේ තියන බජට්ටිකට ඩාඩුයි ඒ වගේ දේවල් ඒ පැත්තෙන් හෙන්න පුළුවන් ඇහුණා ඉතිං අනිවාරයෙන්ම මේ අවුදු තුන ඇතරට ලොකු වෙනසක් වෙලා තියෙන ෆිල්ඩ එක ඒක ගැන වාදයක් කරන්න දැන්න හැබැයි ඒක ඉතින් මෙහෙමයි සමහරක් ෆිල්ඩ්ස් වල සමහරක් නිශ් තියන්න පුළුවන් සමහර ස්පෙසල් කේසස් තියන පුල අනි පැත්ත හැරි තින් මේක මගේ පුද්ගලික දේවිතරන්නම මොකද මගේ සමවයස් මගේ කලිගලා මගෙත් එක කලින් වැඩි කරපුයි ලෝක විදරටල්ල ඉන්නවා ආයිත් නැවත ලංකාවට ඇවිල්ල ඉන්න ජොබ්බන ගට්ට ඉන්නවා ඒ අයගේ එක්ස්පිරියන්ස එකත් බොහෝ දුරට මේ මම කියන දේට සමානයි දැම් මෙහෙම කිවම හිතන්න පුළුවන් හරි අන්තිමට ම ජොබ්යක් හොයාගත්තා මං වැඩ කරන ගැස්්ටාස් එකේම ඒ වගේම ඒ වෙනකොට තව ඕල්මෝස්ට ලැබෙයි වගේ බලාපොරත්තු තියාගන්න පුළුවන් තව ඉන්ටර්වියකුත් තිබුණා මම ඒ දෙකින් මුලින්ම ලැබිච්ච ඔෆයකට ඇක්සෙප් කරා මොකද ඇතරම් මටත් පොඩි බහත් තිබුණා මොකද මම ගැම්බල් කර හිටියොත් මොකද ඔෆ එකත් නැතිවෙන්න පුළුවන් කියලා ඉතින් ඒක හිද මම මට ලැබිච්ච පලවෙනි ඔෆ එක ම ක්සප් කර දැන් කියගෙන දැන් අනිවාරයෙන්ම දෙමින් මේ කාලය ඇතුළත ජොබ් ප්‍රමාණය අඩු ලති ඉන්ටනෙට එක සච් කල බැලුවතින් දැන් කියනවා USA වල මේට අවුරුදු මංහිතන්නේ තුනකට කලින් වෙන්න ඕනේ තුනකට කලින් දෙදා සිසි දෙකේදී අපි පීක් එක ගත්තතින් ඔය කොවිඩ්ඩලින් පස්සේ දෙදා සිසියක විසි දෙක කාලෙදී තිබුච්ච ජොබ් ඔෆර්ස් මෙතරම ජොබ් අපි දානවන මේ ජොබ් එකට මනුසය කෝනේ කියලා මේ ඇඩටිස්මටයක් හෙමනත්නං කොයි හරි ලිින්ඩින් එක හෙමනත්නං කොයි හරි ජොබ් ගැන තින නෝටිස් දාන වෙබ්සයිට් එක දානවන ඒවගේ ඒවයි 70% අඩුවක් මේ වෙනකොට තිනකනගෙන මීට කලින් අපි ජොබ් ඔෆර්ස් ලක්ෂයක් තිබුණනම් මේ වෙනකොට ජොබ් ඔෆර්ස් තියන්නේ 30,000යි ඔෆර්ස් කියන්න බැහැ ගැන ජොබ්බලට මිනිසුන් හොයන පොසිෂන්ස් තියන 30,000යි විදිට තන පුලන් පොසිෂන් කියන්න බෑ වනට ඒ දාලා තින්න ඇඩ්ඩටිස්මන් ප්‍රමාණය 70% අඩුවලා තින කැනෙ එක මේක පොඩි මේ සංසන්ධනය පොඩි අසාධාරණකමත්තින මොකද දස් විස් දෙක කියන්නේ අර මම කියපු මත් ඒ කාලෙ තමයි ජොබ්යක් වගත මොකද ඒ කාලෙ තමයි අනි පැත්ත තිබිච්ච කාලෙ මොකද කොවිඩ් එකත් එක්ක පොඩි බූම් එකක් කාව මේ අයිට ෆිල්ඩ එකට මොකද මිනිස්සු ගෙල්වලට ඉන්නකොට ඒ වෙලා ඉන්නකොට ඒකුලන්ට ලෝකයේ ගොඩක් අය මේ අයිට පැත්තට සොලුෂන්ස් වලට මූවෙන්න ගත්තා එතකොට මිට කලින් ෆිසිකල් සර්විස් දියට තිබිච්ච දේවල් අයිට පැත්තර මූවෙන්න ගත්තා සූම් වගේ කම්පැනි ලොකු කම්පැනි බවට පත් වනා ඒක හින්දා ලොකු හයරිං එකක් තිබුණ ඒකාලෙදී ඒක හින්දා ඒක ලෝක එහෙම වෙනකොට ලංකාවේ කම්පැනි සුත් ගොඩක් අන්තිමටම ගොඩක් කියන්න බෑ ලංකාවේ මම වැඩ කරපු ෆිල්ඩ එක ගොඩක් ම ඇතන වැඩ කල තින දිගටම අන්තිමට බැලුවන්තින් විදේශ රටකට ලංකාව කම්පැනිකට කරත් ඒ කම්පැනි වැඩ අන්තිමට වැඩ කල තින්නේ සර්විසක දීලා තියන පිටට කම්පැනිකට එතකොට ඒක අපිට ඩිරෙක් බලපාන මේ ෆිල්ඩ එක හින්ද ඉතිං ඒක ගැටලුවත් තියෙන අපි 2019ට කලින් එක සසඳුවත් එච්චර අඩුවීමක් නැහැ නමුත් ප්‍රශ්නි තියන්නේ ට්‍රෙන්ඩ් එක ඒ විදියට එනකොට අයිට ෆිල්ඩ් එක තින ට්‍රෙන්ඩ් එක බලලා ගොඩක් අය මේ ෆිල්ඩ් එකට එන්න හදනවා ඉතින් එතකොට ගොඩක් අය මේ ෆිල්ඩ් එක ඉගෙනගෙන තියෙනවා
ඉතින් ඒගාවට එහෙම බැලුවම අර කොවිඩ් එක සමනය වෙනවත් එක්කම අර තිබිච්ච ඉල්ලුම පහලට යනකොට ස්වභාවිකව එන පහලට යමකුත් තියෙනවා. ඒකම මේ කාලෙදි AI නිසා ඇත්තම කතාව ගොඩක් අය බොරුවටත් කියනවා. හැබැයි ප්‍රොඩක්ටිවිටි එක වැඩි වෙලා තියෙනවා. AI හින්දා සමහරක් වෙලාවට 10ක් ඕන තැනට දැන්ට 3 දෙනෙක් 5 දෙනෙක් ඕන වෙන්න පුළුවන්. හැබැයි AI වලට ප්‍රෝග්‍රෑමර්ස්ලා රීප්ලේස් කරන්න පුළුවන් වෙයි කියලා මම පුද්ගලිකව විශ්වාස කරන්නේ නැහැ 100%. හැබැයි ප්‍රෝග්‍රෑමර් කියන ටයිටල් එක වෙනස් වෙලා ඒකට වෙන නමක් තියෙන අමුතු අපි දන්නේ නැති අපිට හිතන්න බැරි රෝල් එකක් එන්න පුළුවන්. මොකද ඒක සමකට ප්‍රෝග්‍රෑමර්ම කියලා ඒ නම්ම කියන්න පුළුවන්. හැබැයි අපි දැනට ප්‍රෝග්‍රෑමින් කියලා කරන දෙයට වඩා වෙන රෝල් එකක් AI ප්ලේ කරන්න පුළුවන් අනාගතයේදී. මම පුද්ගලිකව විශ්වාස කරනවා අනාගතයේදී මේ AI නිසා ජොබ් ප්‍රමාණයක් වැඩි වේවි කියලා. ඒක සාමාන්‍යයෙන් පොපියුලර් බිලීෆ් එකට වඩා ටිකක් වෙනස් එකක්. මම පුද්ගලික විශ්වාස කරනවා මේ AI වල තියෙන මේ දවස්වල තියෙන පිබිදීම ඒක සමහරවිට බබල්යක් වෙන්නත් පුළුවන්. ඒක එහෙම කියනවා. එහෙම වුණොත් ඒකෙත් හොඳ නරක තියෙනවා. කොහොම හරි අපි කියමු අපි නිකන් හිතමුකෝ AI මේ යන ෆේස් එකෙන්ම මේ විදිහට දියුණු වෙගෙන යනවා කියලා. හැබැයි ඒ කියන්නේ AI ගොඩාක් අනිත් ජොබ් රීප්ලේස් කරද්දී AI එක හා සම්බන්ධ තව ගොඩක් ජොබ් රෝල්ස් අලුතෙන් හැදෙන්න නියමිතයි. ඒ හැදෙන ජොබ් රෝල් වලට ඇක්සෙස් කරන්න පුළුවන් ලේසිම කණ්ඩායම තමයි මොකහරි IT related engineering හෝ science හරි IT හරි ඩිග්‍රී එකක් කරපු කට්ටිය එහෙම නැත්නම් ඒ ෆීල්ඩ් එකේ දැන්ටම වැඩ කරපු කට්ටිය තමයි ගොඩක් වෙලාවට මම හිතන්නේ ඒ ජොබ් අලුතෙන් හැදෙන ජොබ් වලට ඇක්සෙස් එක ලබා ගන්න. ඉතින් එතකොට දැන් ඔන්නතන ප්‍රශ්න එන්නේ IT ෆීල්ඩ් එකේ අනාගතය මොන වගේ වේද කියලා. IT ෆීල්ඩ් එකේ අනාගතය කොයි වගේ වේද කියලා අපි කවුරුත් දන්නේ නැහැ. හැබැයි ඒ වගේම IT ෆීල්ඩ් එක විතර නෙමෙයි අනිත් ෆීල්ඩ්ස් වලත් ওই ප්‍රශ්නේ තියෙනවා. එතකොට ඒ ෆීල්ඩ්ස් වල එක මිනිස්සෙක්ට කරන්න පුළුවන් දේවල් IT වලින් රීප්ලේස් කරන්න පුළුවන් ප්‍රමාණය වැඩි. එයාගේ තියෙන මොකදකට කියන්නේ එයාගේ තියෙන කාලේ උපරිම ප්‍රයෝජනයක් ගන්න පුළුවන් මට්ටමට IT වලින් උදව් ලැබෙන්න පුළුවන්. උදාහරණයක් විදියට දැන් ඩොක්ටර් කෙනෙක් ගමුකෝ ඩොක්ටර් කෙනෙක්ව රීප්ලේස් කරනවා කියන එක නෙමෙයි මම කියන්නේ. දැන් ඩොක්ටර් කෙනෙක්ට ඩොක්ටර් රාජකාරියට අමතරව වෙන වෙන වැඩ කරන්න වෙනවා. නෝට් ලියන්න වෙනවා. ප්‍රිස්ක්‍රිප්ෂන් ලියන්න වෙනවා. ඒවටත් කාලය ගත වෙනවා. ඩොකියුමන්ටේෂන් වැඩ තියෙනවා. ලීගල් වැඩ තියෙනවා. ඊගාවට ඒ වගේ වැඩ තියෙනවා. ඉතින් AI වලින් ඒ වැඩ අපි ඩොක්ටර් කෙනෙක් තමන්ගේ රාජකාරියෙන් 10%ක කාලයක් යනවා කියලා ඒ වගේ වැඩවලට අපි ඒක ඕල්මෝස්ට් 100%කට ගෙන්නුවතින් කියන්නේ ඩොක්ටර් කෙනෙක්ගේ රාජකාරියෙන් 9%ක් AI විසින් රීප්ලේස් කරලා තියෙනවා. මේක වැරදිට තේරුම් ගන්න එපා. ඩොක්ටර් රීප්ලේස් කරලා නෙමෙයි. මම හිතන්නේ නැහැ ඩොක්ටර් කෙනෙක් බොහොම මෑත අනාගතයේදී රීප්ලේස් වෙවි කියලා. එතකොට කලින් ඩොක්ටර්ස්ලා 1000ක් හිටපු රාජකාරිය කරන්න අනාගතයේදී ඩොක්ටර්ස්ලා 1000ක් ඕන වෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ඕක රිවර්ස් විදියට IT ෆීල්ඩ් එකට බලපාවි කියලා මම හිතනවා අනාගතයේදී. එතකොට මොකද අර ඩොක්ටර්ස්ලා පාවිච්චි කරන ඒ සර්විස් එකට ලබා දෙන්නේ මොකක් හරි IT කම්පැනි එකක්. එතකොට ඒක හරහා නිර්මාණය වෙන අලුත් වෙළඳ පොලක් තියෙනවා. ඒකට කේට කරන්න වෙන්නේ සමහරක් විට මේ ඩොමේන් දෙකම ගැන දන්න කෙනෙක් වෙන්න පුළුවන්. සමහරකට IT ෆීල්ඩ් එකේ කෙනෙක් වෙන්න පුළුවන්. සමහරකට මෙඩිකල් ෆීල්ඩ් එකට සහ IT ෆීල්ඩ් එකේ කම්බිනේෂන් එකක් වෙන්න පුළුවන්. මම උදාහරණයක් ගත්තා. එතකොට මෙඩිකල් වල එහෙමනම් දැන් ඔයාලට ලෝ ගැන එහෙම හිතන්න පුළුවන්. වෙන ඕනම ෆීල්ඩ් එකක් ගැන හිතන්න පුළුවන්. හැබැයි උතනදී මට හිතෙන එකක් දෙයක් තියෙනවා. මේ හැම තැනකදීම IT කැල්ලක් ගෑවෙනවා. එතකොට IT වලට ඔපචුනිටිස් ගොඩක් අනාගතයේදී එන්න පුළුවන් කියලා මම හිතනවා. හැබැයි අද තත්ත්වය බොහොම සෝචනීයයි. එතකොට අද තත්ත්වය බොහොම සෝචනීය වීම නිසා අනාගතයේ මේ ෆීල්ඩ් එක එන්න එපා කියන උපදෙස මට 100% කාටවත් දෙන්න බෑ. මොකද අපි කවුරුත් දන්නේ නැහැ. හැබැයි ඒක හරි වෙන්නත් පුළුවන්. මොකද අනාගතයේදී මේ ෆීල්ඩ් එක මම හිතනට වඩා වෙනස් විදිහකට වැඩ කරන්න පුළුවන්. ඒක ඇත්තටම ලෝකේ හැම දෙයකදීම ඒ වගේ
රිස්ක එකක් තියෙන. ඉතින් කරන්න පුළුවන් ඊගාවට තියෙන හොඳම දේ තමයි තමන් කැමති දෙයක් කරන එක. හැබැයි ඒ කැමති දේ කරා කියලා තමන්ට ජීවත් වෙන්න බැරි නම් එතන ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් රිස්ක එකක් තියෙනවා. ඒක මේක IT ෆීල්ඩ් එකට විතරක් පොදු රිස්ක එකක් කියලා මම හිතන්නේ නැහැ. හැබැයි ඔයා නිකන් හයිප් එකට ගහගෙන IT ෆීල්ඩ් එකට ආවේ ඒ හිතන තරම් සමහරක් විට මේ ෆීල්ඩ් එක ලේසි නැති වෙන්න පුළුවන්. මේක මොකද මේ ෆීල්ඩ් එකට ආස නැත්තම් මේ කරන දේවල් වලට ආස නැත්තම් මේක ගොඩක් ස්ට්‍රෙස්ෆුල් ෆීල්ඩ් එකක්. මේ නිකන් කට්ටියට හිතෙන්න පුළුවන් AC කාමරයක වාඩි වෙලා මොකද මේක පිටින් නම් බැලුවම හරි ඩ්‍රීම් ජොබ් එකක් වගේ. අනිවාර්යෙන් මම නම් වෙන කිසි ජොබ් එකකට වඩා මේ ජොබ් එකට ආදරේ. හැබැයි මම දන්නවා සමහර අය ඉන්නවා මේක මාර් විදියට සෆර් කරන මේකේ තියෙන පීඩනේ දරා ගන්න බැරි. ඒ වගේම කෝපරේට් ලයිෆ් එකේ තියෙන ප්‍රශ්න වලට හරියට මුහුණ දෙන්න අමාරු. ඒව ඇත්තටම ගැටලු තියෙනවා. මොකද අපි ප්‍රෝග්‍රෑමින් විතරක් නෙමෙයි කරන්නේ. තව මිනිස්සුත් එක්ක ගනුදෙනු කරන්නේ. ඒ වයිද ප්‍රශ්න එන්න පුළුවන්. ඇත්තටම ලෝකයේ සුයිසයිඩ් රේට් එක අතින් වැඩිම ෆිල්ඩයක් කියල කියනවා මේ ප්‍රෝග්‍රමර්ස්ලා කියනවා. මොකද ඒ තමන්ට එන බර්ක් ප්‍රශ එක සමහරකයි වීකෙන්සල් වැඩ කරනවා. ඉතිං මොකද තමන්ට අනිත් අය වබ්බවා වැඩ කරන්න ඕන්න තමන්ට වීකෙන්ඩ් එක පවා පුද්ගලික කාලයෙන් වැය කරමින් තමන්ගේ ස්කිල්ල එක අප්ඩේට් කරන්න වෙන්න පුළුවන්. ඉතිං ඒක හින්දා තමන්ගේ සමාජීය දේවල් කඩා වැටෙන්න්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න තිය එක ප්‍රශ්නයක් විදියට දැනෙන්න කට්ටියට මේ ෆිල්ඩක් හරියන්න නැති වෙන්න පුළුවන්. ඉතින් බොහොම ඉන්ට්‍රවර්ට් තමන් තනියම ඉන්න කැමති මිනිස්සු මේ ෆිල්ඩ් එක පොඩ්ඩක් වැඩිපුර ශයින් වෙන්න එක හේතුවක් ඒක. මොකද ඒගොලන්ට ඒක ඩිස්සඩ්ඩාන්ටේජෙක්ට ඩ්වාන්ටේජක් විදිර දැන්න පුළුවන්. මොකද ඒගොලු සමහක් විට සෝෂල් ලයිෆ් එකට එච්චර කැමති නැති හින්ද වෙන්න පුළුවන්. හැබැයි ඒ මම එහෙම කිව්වට මේක ඇතුලේ බොහොම හොඳින් සෝෂල් ලයිෆ් ගත කරන බොහොම වර්ක් ලයිෆ් බැලන්ස් ඇතන මේ වචනේ පොඩි වරදක් දෙන වර්ක් එකත් එක්ක ලයිෆ් එකක් තමයි අපි තේරුම් ගන්න කියමුකෝ. වර්ක් ලයිෆ් බැලන්ස් එකක් කියන එකක් හොඳට මේන්ටේන් කරගෙන ඉන්න අයත් ඉන්නවා. හැබැයි වර්ක් සහ ලයිෆ් දෙකක් කියලා මම පුද්ගලිකව හිතන්නේ නැහැ. වර්ක් එක ලයිෆ් එකේ කොටසක්. මොකද අපි වැඩ කරන තැනත් ඉන්නේ මිනිස්සුත් එක්ක. එතකොට ඒ කට්ටියත් එක්කත් අපි සුහදතාවෙන් ඉන්නවනේ. මොකද ඒ වැඩ කරලි වුණාම නම් ජීවිතේ පටන් ගන්න. ඉතින් ඒ වැඩ කරන පැය 8 හරි මොකක් හරි කාලේ එයා ජීවත් වෙලා නැහැ වගේ හැඟීමක් එන එක බොහොම නාසිස්ටික් අදහසක්, බොහොම වැරදි අදහසක් කියලා තමයි මට නම් පුද්ගලිකව හිතෙන කමන්නේ. ඒ මොකක් වුණත් දැන් අපි මාතෘකාවට આવොත් IT ෆීල්ඩ් එකට එන්න හිතන් ඉන්නවා නම් ඔය ටික දැනගෙන තේරුම් අරගෙන එන්න. ඒක සමහරක් විට හොඳ වෙන්න පුළුවන්, සමහරක් විට නරක වෙන්න පුළුවන්. හැබැයි මගේ පුද්ගලික අදහස IT ෆීල්ඩ් එක one of the best option. මොකද තව අවුරුදු 5ක් 10ක් යනකොට සමහරක් විට IT ෆීල්ඩ් එකේ ඒ ජොබ් වලට තියෙන අවශ්‍යතාවය දැනට වඩා වැඩි වෙන්න පුළුවන් කියන පුද්ගලික අදහස තමයි මම ඉන්නේ. හැබැයි සරලවම දැනට තියෙන තත්ත්වය ශෝචනීයයි. ඔයා දැනටම ඩිග්‍රී එකක් කරලා නම් ඉන්නේ මේ මම දන්න අවුරුදු 2 ඉන්නවා ඉන්ටර්න් නැතුව හොයාගන්න. ඉස්සර කාලෙදී ඉන්ටර්න් ජොබ් එකක් ඉන්ටර්න් එකක් කියන එක හරි ලේසි හොයාගන්න. ටක් ගාලා ගොඩක් වෙලාවට ගන්නවා කම්පැනි වලින්. දැන් කට්ටිය ගොඩක් වෙලාවට මේ ෆ්‍රී ඉන්ටර්න් ජොබ් පවා හොයනවා. ඒක හින්දා කියන්නේ තමන් කිසිම ආකාරයක වේතනයක් ගන්න නැතුව ජොයින් වෙන ඒව පවා හොයනවා. ඉතින් මේ මම පුද්ගලිකව ඇත්තටම මේකට එච්චර අකමැත්තක් නැහැ. සමහරක් අය කැමති නැහැ. මොකද ආයතනයකට ඉන්ටර්න් කෙනෙක් කියන්නේ දැනට ෆන්ක්ෂන් වෙන කම්පැනියක් නම් ඒ ආයතනයට ඉන්ටර්න් කෙනෙක් කියන්නේ සමහරක් වෙලාවට, හැම ආයතනයකම සමහරක් ආයතන වලට එක විදියක ලයබිලිටි එක. කියන්නේ ඒගොල්ලන්ගේ ඉන්න සීනියර් ඩෙවලොපර් කෙනෙක් ගොඩක් කලාට ඕව් කරනවා. එයාට ඩෙස්ක් එකක් දෙන්න ඕනේ. එයා ගැන ඒ හියුමන් ඉන්ටරැක්ෂන් ටිකක් යනවා. ඒ කියන්නේ ඒ වැය වෙන්නේ ප්‍රොජෙක්ට් මැනේජර්ස්ලාගේ HR එකේ කාලය. ඇත්තට මේගොල්ලන්ට ඉන්ටර්න් කෙනෙක් ඕනේ නැත්තම් අනාගතය ගැන හිතන්න නැතුව ඒගොල්ලෝ මේ ෆීල්ඩ් එකට කෙනෙක්ව ගන්න එක ඇයි එහෙම ගන්න කියලා ප්‍රශ්නයක් එනවා. ඉතින් එතකොට කම්පැනි එකක්
ගුඩ්ඩිල් එක හින්දා ෆ්‍රී තමන්ට අතින් ගානක් විදන් කරන්න ඇතුව ෆ්‍රී හරි ඉන්ටර්න් ශිප් එකත් දෙන්න පෙළඹෙන එක මම පුද්ගලිකව දකින්න හැ වරදක් විදියට. හැබැයි සමහරක් අය ප්‍රින්සිපල් මතම තදට ඉන්න හදනවා. ඉතින් එතකොට කම්පැනිත් නිකම් බොරුවට වැරදි නමක් ගහගන්න ඕනේ නෑනේ. ඊට වඩා හොඳයි ෆ්‍රීවත් අපි ඉන්ටර්න් දෙන්නේ නෑ කියන තැනට එනවා. ඉතින් අන්තිමට ඒකෙනුත් හර්ට් වෙන්නේ ෆීල්ඩ් එකටමයි. මම දන්නේ නෑ ඉතින් ඒක ගැන නම් කට්ටියට බෙදුණු අදහසක් තියෙන්නේ. කොහොම හරි මම හිතන මේ තියෙන ප්‍රශ්නය තව අවුරුදු 3-4කින් විසඳෙයි. හැබැයි අවුරුදු ඉස්සර අවුරුදු 2-3 මිට වඩා වර්ස් වෙලා තමයි එතනට හැදෙන්නේ. ඉතින් ඔයා දැන්ටම ජොබ් එකක් හොයාගන්න අමාරු තත්ත්වයකින් නම් උදාහරණයක් විදියට මම දන්නවා මේ මම වගේ කියන්නේ අවුරුදු 10ට එහා එක්ස්පීරියන්ස් තියෙන කට්ටියට ජොබ් හොයාගන්න හරි අමාරුයි. මොකද සැලරි එක්ස්පෙක්ටේෂන් එක සෑහෙන වැඩි. එතකොට ඊට වඩා ගොඩක් වෙලාවට කම්පැනියකට ඊට වඩා අඩු සැලරි එක්ස්පෙක්ටේෂන්යක් තියෙන ජූනියර්ස්ලා දෙන්නෙක් තුන් දෙනෙක් ගන්න පුළුවන් ඒ සැලරි එකෙන්. ඉතින් කම්පැනිය පැත්තෙනුත් ඉතින් එහෙම හිතන එකේ වරදක් නැහැ. ඒ වගේම ඒ ලොකු එක්ස්පීරියන්ස් එකක් තියෙන කෙනෙක්ගෙන් හම්බුවෙන කන්ට්‍රිබියුෂන් එක කම්පැනියට ඒ තරම් වැලිඩ්ද කියලා ප්‍රශ්න එන තැන් තියෙනවා. ඉතින් එතකොට ඒගොල්ලෝ සැලරි එක ගැන හිතලා එහෙම හයර් නොකරන එකට පැහැදිලි හේතුවක් තියෙනවා. ඉතින් එතකොට ඇත්තටම ඒ එක්ස්පීරියන්ස් ලෙවල් එකේ ඒ ලෙවල් එකේ කන්ට්‍රිබියුෂන් එකක් දෙන්න පුළුවන් ජොබ් ප්‍රමාණය අඩු වෙන්න පුළුවන්. ඉතින් ඔයා එක්ස්පෙක්ට් කරන සැලරි එක ඔයාට දීලා ඒ කම්පැනියට ඔයාව ගන්න තරම් හොඳ හේතුවක් තියෙන ජොබ් ප්‍රමාණය අඩු වෙලා තියෙන්න පුළුවන් කලින්ට වඩා. ඒක තමයි. ඉතින් අනිවාර්යයෙන්ම දැනට තියෙන තත්ත්වය පොඩි ලොකු ගැටලුවක් තියෙනවා. දැනට තියෙන තත්ත්වය මත පදනම් වෙලා අනාගතේ මේක මෙහෙමම වෙයි කියලා අපි කාටවත් කියන්න බෑ කියන එක තමයි මම ඉතින් මෙච්චර වෙලා කියන උත්සාහ කරේ. හරි මං හිතනවා මම සමහරකට ඔයගලන්ට තිබිච්ච තත්ත්වය තවත් ව්‍යාකූල කරාද කියලා. කොහොම හරි ටිකක් වෙලා අරගෙන හිතන්න. එකපාරට ඩිසිෂන් වලට යන්න එපා. තව කට්ටිය ගාවට ගිහිල්ලා කතා කරලා අහන්න. ඉතින් හොඳ තීරණයක් ගන්න. මොන තීරණයක් ගත්තත් good luck. thank you. මේක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යෙන් මේකට like එකක් දාලා subscribe කරලා යන්න. ගොඩක් ස්තුතියි ඉවරනකන් අහගෙන හිටියට.